අන්තර්ජාලයේ මුදල් හොයන්න කැමති ඕකට අද සාදරයෙන් පිළිගන්නවා Android Waddo අපේ YouTube channel එකට. එහෙනම් වැඩි කතා නැතුව යමු අද අපේ වීඩියෝ එකට. Hello guys, ඉතින් අද අරන් ආවා ඔයාලට TRX BNB වගේ ඕනම coin එකක් නොමිලේ mining කරගන්න පුළුවන් site එකක් ගැන ඉතින් මම පහල description එකේ වෙනද වගේම දාලා තියන්නම් link එක. ඉතින් ඔයාලා ඒ link එක touch කරන් එන්න. ඔයාලා touch කරන් ආපුවම මේ වගේ window එකක් ඔකට open වෙනවා. ඔකට මේ පැත්තේ පේනවා login register කියලා. ඉතින් ඔකට තාම account එකක් නැති හින්දා මෙතන register icon එක click කරගන්න. ඉතින් මගේ දැනට account එකක් තියෙනවා. මට ඒකින්ද ඔකට පෙන්වන්න ඉඩක් නැහැ. ඔයාලගේ මෙතන email address කියලා තියෙනවා. එතනට ඔය කට්ටිය වැඩ කරන email address එකක් ලබා දෙන්න. ඉතින් address එක ලබා දීලා ඔයාලා මෙතන register icon එක click කරගන්න. ඉතින් මගේ දැන් මේවා කරන්න ඉඩක් නැහැ. ඔකට පෙන්වන්න මේ account එකකින් device දෙකක් එක ඩිවයිස් එකකින් account දෙකක් හදාගන්න බැරි හින්දා ඉතින් ඔයාලත් එහෙම කරන්න එපා. ඔය කට්ටියගේ account එක බෑන්ඩ් වෙලා යයි. ඉතින් ඔය කට්ටිය මෙතන register icon එක click කරාම ඔය කට්ටියට password එකක් එකේ පෙන්නනවා. මේ email එකට තමයි මේ password එක එන්නේ. මම ඔයාලට ඒක පෙන්නන්න. මෙන්න මේ වගේ email එකට ඔය කට්ටියගේ password එකක් එනවා. මගේ දැන් මෙතන පෙන්වන්නේ password කියලා. මගේ email එකයි password එක එනවා. ඔය කට්ටිය දුන්නේ email එකට අනිවාර්යෙන් මේ password එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔය කට්ටිය අටින් පේනවා service login කියලා. ඔයාලා ඒක touch කරගන්න. හරි අපි නැවතත් මේ කට්ටිය window එකට අරන් යනවා. ඊට පස්සේ ඔය කට්ටිය මෙතන කරන්න ඕනේ login icon එක කට්ටිය තියෙන්නේ. ඔයාලට අර ඇවිල්ලා තියෙන password එකයි email එකයි ලබා දීලා මෙතනින් sign in වෙන්න ඕනේ. ඉතින් මම දැන් මගේ account එකට sign in වෙන්නම්. ඔයාලට ඉතින් මෙතන sign in button එක click කරාම මේ වගේ captcha code එකක් එනවා. ඇත්තට මේක සුළු දෙයක්. ඔකට දන්න ඇති මේ captcha එක fill කරගන්න අපිට තියෙන්නේ. මම දැන් fill කරගන්නම් captcha එක. එතන verify icon එක click කරනවා. හරි දැන් මගේ account එකට සාර්ථකව login වුණා. ඔයාලට මේ account එකෙන් අපිට ලබා දෙනවා $4ක hash power එක මේ කට්ටිය. ඒකේ තමයි මේ අපිට coin mining කරගන්න තියෙන්නේ. මේකේ deposit කරන්නත් පුළුවන්. මම නම් කියන්නේ deposit කරන්න එපා. ඉතින් අපි නොමිලේ withdrawal එකක් ගන්නනේ බලන්නේ හැම site එකකින්ම. ඒක නිසා අපි නොමිලේ මේකෙන් වැඩ කරගමු. ඔකට මෙතන පේනවා 180 hash power එකක් අපිට ලබා දෙනවා. free plan එකේ තමයි තියෙන්නේ ඉතින් මේක. හරි මම මේක touch කරගෙන ඔකට පෙන්නන්න. එතන deposit icon එකට මම යනවා. ඉතින් මෙන්න මේ වගේ ඔය කට්ටියට 4.5ක USD hash power එකක් අපිට ලබා දීලා තියෙනවා. ඒක active වෙලක් තියෙනවා. ඉතින් ඔකට බලා ගන්න පුළුවන්. ඔකට මෙතන deposit කරනවා නම් deposit කරන්නත් පුළුවන්. කැමති කට්ටිය මෙතනින් ගිහිල්ලා deposit කරලා ඔය කට්ටිය කැමති coin එක තෝරගෙන එතනින් deposit කරගන්න පුළුවන්. ඔය කට්ටියගේ මේ coin තියෙනවා නම්. ඉතින් මම නැවතත් mining කියන tab එකට යනවා. ඉතින් ඔය කට්ටිය මෙතනින් ගියාම ඔය කට්ටිය මෙතනින් කැමති coin එක. දැන් මම BNB coin එක දාලා තියෙන්නේ. ඉතින් මේ වගේ කැමති coin එකක් ඔය කට්ටියට මෙන්න මෙහෙම මේක click කරලා ඔය කට්ටිය මෙතනින් එනවා captcha code එක. අන්න ඒක fill කරගන්න. මම දැන් fill කරගන්න. මෙන්න මේ වගේ ඊපස්සේ ඔය කට්ටියගේ success කියලා එකක් එනවා. ඒක okay දෙන්න. මෙන්න මේ වගේ coin එක mining වෙන්න පටන් ගන්නවා. හරි. ඔන්න ඔකයි කරන්න තියෙන්නේ. ඉතින් ඔය කට්ටිය deposit කරන්න නැත්නම් මෙන්න මේකයි කරන්න තියෙන්නේ. ඉතින් ඔය කට්ටිය withdrawal එකක් ලබා ගන්නවා නම් ඔය කට්ටිය මෙන්න මෙතනින් පහළට ආපුවම ඔකට මේ පැත්තේ පේනවා reinvest withdrawal කියලා. ඉතින් reinvest එක අපි touch කරාම මෙන්න මේ වගේ 9 which has being credited your අන්නහොම වැටෙනවා. ඉතින් මෙතනින් අපි දැන් අපිට පුළුවන් මම ඔකට කියලා දෙන්න. අපිට පුළුවන් මෙන්න මේ මෙතන mining වෙන ගාන තියෙන්නේ
අපිට මේ හැෂ් පවර් එක වැඩි කරගන්න ඒ රීඉන්වෙස්ට් නැවත රීඉන්වෙස්ට් කරන්න පුළුවන් ඒකට. එතකොට මේ හැෂ් පවර් එක වැඩි වෙලා අපිට coin earn වෙන ප්‍රමාණය වැඩි වෙනවා. අන්න ඒකයි මේ රීඉන්වෙස්ට් එකෙන් කියන්නේ. ඉතින් මගෙන් දැන් මෙතනින් තිබ්බ මයිනින් වෙලා තිබ්බ coin ගාන ඇඩ් වෙලා මෙන්න මෙතන මගේ 180යි තිබ්බේ හැෂ් පවර් එක. ඒක 189ක් වුණා. අන්න ඔහොමයි කරන්න තියෙන්නේ. ඉතින් අපි මේක විඩ්‍රෝ එකක් ගන්නවා නම් මෙතන ඔකටිය මයිනින් කරගන්න coin එකේ withdraw කියන icon එක ටච් කරා. ඔන්න අපිට දැන් not enjoyed coins කියලා වැටෙනවා. මෙතන යටින් කියනවා the minimum withdrawal amount in this direction is 0.16 BNB. හරි ඔන්න ඕකයි කියන්නේ අපිට ඉතින් 0.16කින් BNB ලබා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන ඕකේ කරනවා. ඉතින් මේ කැමති wallet එක ලබා ගන්න පුළුවන්. BP20 address එක ලබා ගන්න පුළුවන්. Binance එකට Trust wallet එකට ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතන TRX උත් අපි බලුවම 75 TRX 75කින් අපිට withdrawal එකක් ලබා ගන්න පුළුවන්. මෙතන Bitcoin බලාගත්තම Bitcoin 0.03 BTC අපිට minimum withdrawal එකක් ලබා දීලා තියෙනවා. ඔන්න ඕකයි ඉතින් අපිට කරන්න තියෙන මේකේ. ඉතින් මේකේ affiliate referral program එකක් ඔකට තියෙනවා. මෙතන affiliate කියන ටච් කරගත්තම ඔකට බලා ගන්න පුළුවන් referral earn කරන්න තියෙනවා අපිට. ඉතින් ඒකෙමුත් අපිට කමිෂන් එකක් හම්බ වෙනවා කියලා මේ කට්ටිය සඳහන් කරලා තියෙනවා මෙන්න මෙතන. ඒ වගේම hash power එකකුත් ලබා ගන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් අපි මෙතනින් අපේ referral link එක කොපි කරගෙන ඔකට කැමති social media එක දාලා අපිට referral earn කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඕකයි මේකේ තියෙන වැඩේ. ඉතින් අර ඔකට්ටියට ඊමේල් එකට ආව නේද පාස්වර්ඩ් එකක්. ඒක ඔකට්ටින් නෝට්පෑඩ් එක හරි කොපි කරගෙන තියාගන්න. අපිට ඒකෙන් පුළුවන් ඉතින් අපිට ඒ පාස්වර්ඩ් එක තමයි මේ කට්ටිය ලබා දීලා තියෙන්නේ. මේකේ වැඩ කටයුතු කරනකොට අපිට ලොගින් වෙන්න ඒ පාස්වර්ඩ් එක තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් ඒ පාස්වර්ඩ් එක අනිවාර්යෙන් මතක ඇති තැනක සේව් කරන් තියාගන්න. ඉතින් මම මේකේ withdraw එක ඔකට්ටියට අනිවාර්යෙන් අරන් එන්න. ඉතින් අද ගෙනාපු සයිට් එක ඕක තමයි. ඉතින් ඉස්සරහට මම ඔකට්ටියට දැන් වැඩි මේකක් තියෙන්නේ PayPal එකෙන් money earn කරලා අපේ බෑන්ක් account එකටම ගන්න පුළුවන් විදියක් හොයලා අරන් එන්නම් ඉතින් ඔය කට්ටියට. ඉතින් වීඩියෝ එක නවත්තන්නම් මෙතනින්. මේ වගේ වීඩියෝ හැමදාමත් බලන්න ඔයාලත් කැමතිද? ඔයාලා තාමත් අපේ Android Waddo YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා නැත්නම් යට තියෙන subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell icon එක තෝල් දාලා තියාගන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන්න. අදට සමු ගන්නන් ඔබට සුබ දවසක්.